වතාවක් නමස්කාරය කියමු පංචශීලය සමාදන් වීම සඳහා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. ဒ ුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතු අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්ධම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්ඛදං ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තා. ධම්මස්සවන කාලෝ අයං භදන්තාති. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා. සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන සාසනං තීති. හොඳයි. ගෞරවනීය අටමස්ථානාධිපති ගෞරවනීය අපේ නායක මාහිමිපාණන් වහන්සේ වරක් ප්‍රමුඛ පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. ඒ වගේම මහබෝ ටීවී නාලිකාවේ ගරු අධ්‍යක්ෂක අපේ පහළ තලාවේ ගෞරවනීය සුමනසිරි පණ්ඩිත හාමුදුරුවන් වහන්සේ ඇතුළු මහා සංඝරත්නයෙන් අවසරයි. පින්වත් මෙහෙණින් වහන්සේ සද්ධර්ම ශ්‍රවණ ලාභී සත්පුරුෂ පින්වතුනි පින්වතියනි, මේ සියලු දෙනා මේ එකහු වෙලා ඉන්නේ, බලාගෙන ඉන්නේ, සූදානම් වෙලා සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ ජීවත් වෙන මිනිස්සු විදිහට අපෙන් කෙරෙන්න ඕන කරන යුතුකමක් සිද්ධ කරන්නට, අපෙන් කෙරෙන්න ඕන කරන මහා බරපතල වගකීමක් සිද්ධ කරන්නට. 2025 අවුරුද්ද ඉවර වෙන්න පින්වතුනි තව හෝරා කීපයයි තියෙන්නේ. 2026 අවුරුද්ද ලබන්න ආසන්න වෙලා තියෙන්නේ. අවුරුද්දක් ඉවර වෙනකොට මේ පින්වතුන් ඇවිල්ලා ඉන්නේ. අර පුතේ සවුන්ඩ් කරන කෙනාට එන්න කියන්න. සවුන්ඩ් කරන කෙනා. බෞද්ධයෝ හැටියට ඒ ඉෆෙක්ට් අඩු කරන්න ඒක මට ඔරලෝසුවක් එවන්න කියන්න ඉක්මනට. ඒ වගේම ලක්වාසී ලෝවාසී සැදැහැති ජනතාව විදිහට මේ පින්වතුන් මෙතුවක් කාලයක් ධර්ම ශ්‍රවණය කරන්න ඇති, බණ අහන්න ඇති, ඔය ජීවිතේ ඕන තරම් පින්කම් කරලා ඇති. පින්වතුනි, අසංඛේය කල්ප ලක්ෂ 4ක් පාරමිතා පුරලා උතුම් වූ අවබෝධයේ බුද්ධත්වයේ ලබාගත් අප බෝධිසත්වයන් වහන්සේ උන්වහන්සේට බුද්ධත්වය ලබා ගැනීමට සෙවණ දීපු පින්වතුනි, බුදු වෙන්නත් සෙවණ දීපු බෝ හාමුදුරුවන් වහන්සේ අභියස ඉඳගෙන බණ අහන්නේ. මේ පින්වතුනි සංසාරේ කල්ප ගානකින් උදා වෙන මහා භාග්‍යවන්ත අවස්ථාවක්. සියලු දෙනාම සාධුකාරයක් දීලා ප්‍රාර්ථනා කරන්න. මේ සංසාරේ රහත් වෙලා නිවන් දකින්න මේ පින්කම හේතු වාසනා වේවා. සසර ගමන චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට ශක්තිය ධෛර්යය ලැබේවා. පාරමිතා පුරන්න අවශ්‍ය ධෛර්යය ලැබේවා. සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්වතුනි, මේ ප්‍රාර්ථනාව මේ පින්වතුනි ඉෂ්ට සිද්ධ වෙන ප්‍රාර්ථනා. පින්වතුනි, බුදු වෙන්නත් සෙවණ දෙන්න පුළුවන්කම තිබ්බනම් මුළු මහත් ලෝක වාසීන්ට සංසාර සාගරයෙන් එතර කරවන්න සෙවණ දෙන්න පුළුවන්කම තිබ්බනම් ජයසිරි මහා හාමුදුරුවෝ ගාව අපි කරන ප්‍රාර්ථනාව, අපි කරන අධිෂ්ඨානය, මිනිස් වෙලා උපදින එකේ එකම අරමුණ. මිනිස්සු වෙලා උපදින එකේ බලාපොරොත්තුව තමයි පින්නතුනි සංසාරේ කල්ප ගානකින් උදා වෙන අත් වෙන ලබා ගන්න පුළුවන් මේ මනුෂ්‍ය ආත්ම භාවයක අරුත ප්‍රතිඵලය තේරුම තමයි බෞද්ධයාගේ අවසාන පරමාර්ථය වන නිර්වාණය සාක්ෂාත් කර ගැනීමට යන මේ ගමනේ චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කර ගැනීමට යන ගමනේ පාරමිතා පුරන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ලබා ගන්න විතරමයි. පාරමිතා පුරන්න අධිෂ්ඨාන කරන්න විතරයි. ඒ නිසා කාලෙකින් හම්බෙච්ච මේ මිනිසත් භවය නිකන් නිଷ୍කාරණේ නාස්ති කරන්න එපා. 2025 අවුරුද්දේ අන්තිම දවසේ මෙහිමිදිරි උදෑසන කාලය තුල ප්‍රාර්ථනා කරමු ලැබුවා වූ මනුෂ්‍ය ආත්ම භාවය තුල මේ 2025 අවුරුද්දේ අවසාන දවසේ අද උදේ වරුව තමයි හැරවුම් ලක්ෂ්‍යය බවට පරිවර්තනය වෙන්නේ. චතුරාර්ය සත්‍ය ධර්මය අවබෝධ කරගන්න යන ගමනේ පාරමිතා පුරන්න අධිෂ්ඨාන කරන්න පටන් ගන්නෙ අද වගේ දවසකයි. සාධුකාරයක් දීලා පින්වතුනි අනුමෝදන් වෙන්න. මෙහෙම දේශනා කරන්න මහා ප්‍රබල හේතුවක් තියෙනවා. මෙහෙම දේශනා කරන්න බලපාන කරුණු තියෙනවා. උද්ධෘත කරන්න යෙදුණු ගාථා ධර්මය මේ පින්වතුන් ඕන තරම් අහලා ඇති. සබ්බ පාපස්ස අකරණං කුසලස්ස උපසම්පදා සචිත්ත පරියෝදපනං ඒතං බුද්ධාන ශාසනං. පින්වතුනි මේ සියලු බුදුවරුන්ගේ අනුශාසනාවේ පිහිටණ්ඩයි සූදානම. සියලු බුදුවරුන්ගේ අනුශාසනාව පිළිගණ්ඩයි සූදානම. ඔය භද්දේකරත්ත සූත්‍ර දේශනාව තුල භාග්‍යවතුන් වහන්සේ පැහැදිලි කරනවා දේශනා කරනවා. පින්වතුනි අතීතය කියන එක දැන් ක්ෂය වෙලා ඉවරනේ. අතීතය නැති වෙලා ඉවරනේ. අනාගතය තව ලබලත් නෑනේ. මේ අතීතයවත් අනාගතයවත් ගැන පසුතැවෙන්නේ නැතුව ඉදිරිය තක්සේරු නොකර මේ මොහොත තුල මෛත්‍රී සහගත වෙන්න, මේ මොහොත තුල ප්‍රාර්ථනා සහගත වෙන්න, මේ මොහොත තුල අධිෂ්ඨාන සහගත වෙන්න, වෙන කිසිම දෙයකට නෙමෙයි. එකදු අකුසල කර්මයක්වත් සිද්ධ නොකර ඉන්න පුළුවන් අවබෝධයෙන් මේක පින, මේක පව, මේක වැරදි, මේ අකුසලයක් කියන කාරණය තේරුම් ගන්න පුළුවන් එකම ආත්ම භාවය තමයි මනුෂ්‍ය ආත්ම භාවය. මේ පින්නතුන් ඒක හොඳට ලබලා තියෙනවා. දෙයියනේ කියලා අවුරුදු දහස් ගාණක් තිස්සේ මිනිස්සු වැඳුම් පිදුම් කරපු මේ භූමියේ අවුරුදු දහස් ගාණක් තිස්සේ මිනිස්සු වැඳුම් පිදුම් කරපු බුදු ගුණ කියපු පුද පූජා පවත්වපු සාධුකාර දීපු ධර්ම රත්නයේ ගුණ කියපු සංඝ රත්නයේ ගුණ කියපු මේ භූමිය තුල ඉඳගෙන ඇවිදගෙන ඇවිල්ලා පන්සිල් ටික ගන්න පුළුවන්කම හම්බෙලා තියෙනවා. භාග්‍යවතුන් වහන්සේට අද නමස්කාර කරේ ලේසි පහසු තැනක එහෙම නෙමෙයි. සංසාරේ කවදනම් පින්නතුනි අපි ආය බුදුහාමුදුරුවන්ට නමස්කාරවත් කරන්නටද? මගේ භාග්‍යවත් බුදුරජාණන් වහන්සේට නමස්කාර වේවා කියලා පින්නතුනි අවබෝධයෙන් සිහියෙන් භාග්‍යවතුන් වහන්සේ කෙරෙහි පැහැදීමෙන් කියන්න පුළුවන් එකම ආත්ම භාවය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. මේ පින්නතුන්ට ඕක දැන් හොඳට කරන්න පුළුවන්. කවදා හරි මේ සංසාරේ බුදුන් සරණ යන්න නම් පින්නතුනි 2026 අවුරුද්දට මම මේ කියන ඒවා හොඳට මතක තියාගන්න ඕනේ. කවදා හරි බුදුන් සරණ යන්න නම් මෙහෙම දේශනා කරන්න හේතුව තමයි බුද්ධං සරණං ගච්ඡාමි කියලා. මම කවද කිය බල්ලුන්ට බලල්ලුන්ට මෙව්වත් කියන්න පුළුවන්ද? මේ සත්තුන්ට තිරිසන් ලෝකෙට කියන්න පුළුවන්. ප්‍රේත ලෝකෙට. පින්වතුනි අපාගත වුණාම මේවා කරන්න බෑ. මේ බුදුන් සරණ යමි, ධර්මයේ සරණ යමි. මේ මහා ගැඹුරක් නෑ, මහා ලොකු දෙයක් නෑ. හදවතින් ප්‍රාර්ථනා සහගතව සංඝ රත්නය යමි. මේ ප්‍රාර්ථනාව කරන්න පුළුවන් එකම ආත්ම භාවය පින්වතුනි මනුෂ්‍ය ආත්ම භාවය. මේක හොඳට අවබෝධයෙන් මේ කටයුත්ත සිද්ධ කරන්න. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි කියලා කියන්න පුළුවන්. පින්වතුනි අපි හොඳටම දන්නවනේ පන්සිල් ගත්තා කියලා. ඔය කියන විදිහට ඉතින් රකින්න හරි අමාරු වෙන්නේ. ඔය කොච්චර අපි අතින් වැරදීම් වෙනවද? ඒ වුණාට මම ප්‍රාණඝාතයෙන් වළකිමි කියලා හිතන්න හරි පුළුවන් මොන ආත්මෙද? ඒ ඉතින් හිතන්නේ නැත්තේ. මම ප්‍රාණඝාතයෙන් වළකිමි කියලා ශික්ෂාපදේ සමාදන් වුණා. මේ ශික්ෂාපදේ රකිමි කියලා. පින්වතුනි සමාදන් වෙනකොටම පින් සිද්ධ වෙලා ඉවරයි. මෙහෙම කරන්න පුළුවන් එකම ආත්ම භාවය මොකද්ද? මනුෂ්‍ය ආත්ම භාවය. මේ ශික්ෂාපදේ ආරක්ෂා කරමි කියලා අධිෂ්ඨාන කරන්න. මෙහෙම කරන්නත් පුළුවන් එක. මං නම් කියන්නේ පින්වතුනි මදුරුවෙක්වත් මරන්න එපා. මම නම් කියන්නේ බල්ලෙකුට බළලෙකුටවත් ගහන්න එපා. මේවා සංසාරේ ගෙවන්න ඕන කවුද? මේ අපි ගෙවන්න ඕන. මේවා සංසාරේ නන්න බුදුහාමුදුරුවෝ අපි කරන කියන හැම වචනයකටම පින්වතුනි අපි විපාක විඳින්න එපැයි. ඒක කුසල් නම් ඒ පුණ්‍ය කර්මයක් යහපත් ප්‍රතිඵල භුක්ති විඳින්න වෙනවා. කරපු අකුසලයක් නම් පින්වතුනි අයහපතට මුහුණ දෙන්න වෙනවා. ඒ නිසා මතක තියාගන්න 2026 අවුරුද්දේ එක සතෙකුටවත් හිංසා කරන්න එපා. අධිෂ්ඨාන කරගන්න පින්වතුනි. මේ අධිෂ්ඨාන කරන එකේ ප්‍රතිඵලය පින්වතුනි කවදා හරි සංසාරේ පුළුවන් වෙයි සිල් රකින්න. බෝධිසත්වයන් වහන්සේ බුද්ධත්වය ලබා ගන්න පින්වතුනි සීලය ආරක්ෂා කරන්න වචනය රැකගන්න කොච්චර පරිස්සම් වුණාද? අර මතකද පින්වතුන්ට ශාන්තිවාදී ජාතකය? පින්වතුනි රජ්ජුරුවෝ ඇවිල්ලා බෝධිසත්වයෝ අල්ලගෙන මේ අතපය කපනකොට ඇස් ගෙඩි දෙක උගුල්ලනකොට කටු මිටි වලින් පපුව තලනකොට මොකද්ද කිව්වේ? මම ශාන්තිවාදී වෙමි. මෙහෙම කියන්න අනෙක අප්‍රමාණ විදිහට දුක් දෙනකොට, අනෙක අපට වෛර කරනකොට, අනෙක අපට නිന്ദා කරනකොට, අනෙක අපට අවමන් කරනකොට පින්නතුනි ඒ සෑම කෙනෙක් දිහාම මෛත්‍රී සහගතව බලන්න මේ සංසාරේ කොච්චර පුරුදු වෙලා තියෙන්න ඕනද? නේ පින්නතුනි මේ කාලේ මට කොච්චර මඩ ගහනවද? මේ නේ ඔය පින්නතුන් බණ අහන්න එන එක උහුලන්න බැරි පිරිසක් ඉන්නවා. කොච්චර අවලාද නගනවද? ඒවට මුහුණ දෙන්න පුළුවන් එකම ආත්ම භාවය මොකද්ද? ඒ වෛරක්කාරකම් කරන, නිന്ദා කරන, අපහාස කරන, රිද්දන සියලු දෙනාටම මුහුණ දෙන්න ඕන විදිය බුදුවරු අපිට කියලා දීලා තියෙනවා. කලාඹු රජ්ජුරුවෝ ඇවිල්ලා පින්වතුනි ශාන්තිවාදී තාපසයාගේ බෝධිසත්වයන්ගේ අප්‍රමාණ කායික හිංසා කරනවා. පින්වතුනි තෝ කියලාවත් කියන්නේ නෑනේ. එදා එක වචනයක් හරි වැරදුනා නම් මොකද වෙන්නේ? එදා එක වචනකින් හරි වෛරයක් ඇති වුණා නම් අධිෂ්ඨාන කරගන්න කම්පා නම් වෙන්න එපා.. අධිෂ්ඨාන කරගන්න. කලබල වෙන්න එපා. අධිෂ්ඨාන කරගන්න. අනෙකාගේ උසි ගැන්වීමට, අනෙකාගේ අසත්පුරුෂකමට, අනෙකාගේ වෛරක්කාරකමට පින්නතුනි කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය නාස්ති නම් කරගන්න එපා. මං මෙහෙම දේශනා කරන්න මේකටත් හේතුවක් තියෙනවා. පින්නතුනි කිසි කෙනෙකුගේ දෙයක් හොරකම් නම් කරන්නේ නෑ කියලා. කිසි කෙනෙකුට වංචාවක් කරන්නේ නෑ කියලා. අද ඉතින් මේවා මේ උඩමළුවේ පොරොන්දු වෙලා යන්න ඕනේ හොඳ. ඔය මට ඉර හඳ වගේ විශ්වාසයි. මං මෙව්වා කිව්වට ඔය ඇත්තෝ අහන්නේ නෑ. මොකද මේ ජීවිතේ අහන පළවෙනි බණ. මීට කලින් ඕන තරම් බණ අහලා ඇති. ඒ වුණාට අපි අලුත් වෙන්න යන්නේ. 2026ට සූදානම් වෙන්නේ. පින්නතුනි හැදෙනවා නම් මෙතන මිසක් ආය නම් වෙන තැනක් නෑ. පුරුදු වෙන්න. කිසිම විදියකට හාමුදුරුවනේ මම ආය හිංසාවක් නම් කරන්නේ නෑ. ඒ හිංසාව කායිකව හෝ වේවා, ඒ හිංසාව මානසිකව හෝ වේවා, නවත්තලම යන්න. දැන් ඔය ඇත්තෝ කියයි අපි එහෙම කාටවත් හිංසා කරන්නේ නෑ. අපි එහෙම කාටවත් වැරැද්දක් කරන්නේ නෑ. නමුත් පින්නතුනි අපි අපේ ගෙවල් දොරවල් වල කොච්චර අනෙකගේ හිත රිද්දනවද? අපි අපේ ගෙවල් දොරවල් වල කොච්චර අනෙකට ද්වේෂයෙන් කතා කරනවද? අපේ සහෝදරයන්ට, අපේ අසල්වාසීන්ට, අපේ දූ දරුවන්ට, බිරිඳට, ස්වාමියාට මං කියන්නේ මේ සියල්ල මෙතනින් නවත්තලා යන්න. මේක සියලු දෙනාම කරන්න. මේක කරන්න පුළුවන් එකම ආත්ම භාවය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. සබ්බ පාපස්ස අකරණං, නොකළ යුතු දේ සියල්ල නවත්තන්න. සියලු පව් නොකළ යුතුය. කවදා ඉඳන්? 2026 ඉඳන්. කුසලස්ස උපසම්පදා, කුසල් විතරක් වැඩි දියුණු කළ යුතුය. මොක නැතත් මේ දෙකවත් හෙට ඉඳන් පිළිපදින්න ඕන. වෛරක්කාරකම නවත්තන්න පුළුවන්. හිත්වල තියෙන තරහව නවත්තන්න පුළුවන්. එකම ආත්ම භාවය පින්නතුනි මනුෂ්‍යාත්ම භාවය. ඒ නිසා අද මේ මම හොඳටම දන්නවා මේ හැම කෙනෙක්ගේම හිත්වල පොඩි කාලේ ඉඳන් ඉන්න වෛරක්කාරයෙක් ඉන්නවා. හැම කෙනෙක් ගාවම ඔය කියනවනේ හාමුදුරුවනේ කාට කෙරුවත් අරුන්ට කරන්නේ නෑ කියලා. ඔය කියනවනේ කාට දුන්නත් අරුන්ට දෙන්නේ නෑ, උන්ට දුන්නට වැඩක් නෑ කියලා. වෛරක්කාරකම නැති කරන්න නම් අර ඉන්න තරහකාරයත් එක්ක තියෙන ඒ ගනුදෙනුව නැති කරලා දාන්න ඕන. වෛරක්කාර ගනුදෙනුව නැති කරන්න ඕන. මේක ඉතින් අද හොඳට නේ මං යෝජනා කරන්නේ දවසට විනාඩි 10ක් විතර ගන්න. විනාඩි 10ක් විතර අරගෙන පින්නතුනේ නේ කල්පනා කරන්න අද දවස ඇතුළත මං මොකක්ද මට අකුසල් කරගත්තේ. හොඳට විනාඩි 10ක් විතර අරගෙන අනිවාර්යෙන් කල්පනා කරන්න. විනාඩි 10ක් විතර අරගෙන පින්නතුනේ හිතෙන් වෙච්ච වැරද්ද මොකද්ද කියලා මේ දවසින් දවස මේවා නැති කරන්න ඕනේ. සබ්බ පාපස්සා කරන්නන්නේ පින්නතුනේ පොඩි කාලයක් යනකොට සේරම නැති කරන්න ඕනේ. අය සංසාරේ කවද්ද මේවා පුරුදු කරන්නේ? සංසාරේ කවද්ද මේවා ප්‍රගුණ කරන්නේ? මොකද්ද මගේ හිතෙන් වෙච්ච අකුසලය? මොකද්ද මගේ හිතෙන් වෙච්ච වැරද්ද? මොකද්ද මගේ හිතෙන් වෙච්ච පාපය? මොකද්ද මගෙන් සමාජයට වෙච්ච හානිය? ඔය මම දැක්ක පින්නතුනි මම මේ සිංගප්පූරුවේ ඉඳන් ආවේ. එහෙම එක විතර වුණා ලංකාවට එනකොට එහෙම්මම කොහෙවත් ගියේ නෑ මේ ධර්ම දේශනාවට වැඩි. සිංගප්පූරුවේ මැලේසියාවේ ගිහිල්ලා. ඔය අපේ සමහරක් හාමුදුරුවරු, ඔය සමහරක් අපේ ගිහි පින්වතුන් අර බණ අහලා පන්සලට එක්කහු වෙච්ච තරුණ පිරිසක් හිටියනේ. බණ කවදාවත් බණ අහපු නැති උදවිය. පින්වතුනි මේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතියේ සුබ ලකුණු. එක්කහු වෙච්ච පිරිසක් හිටියනේ. එතකොට මේ පිරිස පන්සල් එන එක වළක්වන්න විවිධ කුමන්ත්‍රණ කරනවා. මම දැක්කා ඔය Facebook එකේ එහෙම පින්නතුනේ මගේ නමින් තියෙනවා ගිනුම් 44ක් තිබිලා වුණා. ඔය මං දැක්කා මට කුරුසයක් අන්දලා නත්තල් තොප්පියක් එහෙම දාලා තිබ්බා. මේ නේ එන්තර වාසියක් යවන්නනේ තියෙන්නේ. කවදාවත් පින්නතුනි මේ හිත්වලට ඒවා පහළ වෙනවද? නසේලෝ යථා ඒක ඝනෝ වා තේන සමීරති. ඒවං නින්දා පසංසාසු න සමජ්ජಂತಿ පණ්ඩිතා. හතර දිග්භාගයෙන් හමන හුළඟට මහා පර්වත හෙල්ලෙන්නේ නැත්තේ යම්සේද? එහෙම පින්නතුනි පණ්ඩිතයෝ හෙල්ලෙනවද? පණ්ඩිතයෝ කලබල වෙනවද? ඇයි? දැඩි ව්‍යායාමයක් තියෙනවා පින්නතුනි. මේ සම්බුද්ධ ශාසනය ප්‍රබෝධයට අහිතකර පිරිස් බොහොමයි. සම්බුද්ධ ශාසනයේ ප්‍රබෝධය දරා ගන්න බැරි පිරිස් බොහොමයි. කාලෙකින් මිනිස්සු වෙලා ඉපදෙච්ච අපි ඒ ඇත්තන්ගේ තියෙන දුෂ්ටකම් වලට මේ තියෙන ආධ්‍යාත්මික හික්මීම පින්නතුනි නැති කරගන්නේ නෑ. මේ තියෙන ශික්ෂණය නාස්ති කරගන්නේ නෑ. මේ පින්නතුන්ටත් මං යෝජනා කරන්නේ අධිෂ්ඨානම කරන්න, ප්‍රාර්ථනාම කරන්න, හෙට ඉඳන් කම්පා නම් වෙන්න එපා. මොකද අපි හිතමුකෝ පින්නතුනේ ඔය හිතේ තියෙන තරහව දැන් මැරෙන්න කලින් අයින් කරන්න ඕන කියලා. හිතේ තියෙන තරහව වෛරය මැරෙන්න කලින් නැති කරලා වෛරය තරහව නැති මනුස්සයෙක් විදිහට මැරෙන්න ඕන කියලා. ඔය ඇත්තෝ කියයි කොහොමද කරන්නේ? අර ඉන්නව නේද පවුලේ සහෝදරයෙක් හරි අධිෂ්ඨාන කරලා ඔවුන්ගේ මළ ගෙදරකටවත් යන්නේ නැහැ කියලා කියපු. අතපය කඩාගෙන ආවත් දෙන්නේ නැහැ කියලා කියපු කෙනෙක් ඉන්නවනේ. අපි ඉතින් පින්නතුනි තෙල් ගහන්න තෙල් ටැංකියක් ඉල්ලලා දුන්නේ නැත්නම් ඒත් වෛර බඳිනවනේ. මං කියන්නේ මේ අපේ පැති වල හැටි එහෙම. පොඩි ප්‍රශ්නයක් අහන්නද? මේ වෙනකොට ඔය අත් දෙකෙන් පොල් ගෙඩි කීයක් විතර ගහලා තියෙනවා? උයන්න පිහින්න නෙමෙයි මං කියන්නේ. ගහනව නේද? හෙන ගහපන්, ඇඹරියන්, මක බෑවියන්, කොරවයන් නේ කුණුවයන් කියලා ගහනවනේ. පින්නතුනි මේවා නවත්තන්න ඕනේ. වචනකින් හරි සිද්ධ වෙච්ච අකුසලයක් ප්‍රාර්ථනාවකින් හරි සිද්ධ වෙච්ච පාපයක් මේවා සේරම නවත්තලා දාන්න ඕනේ. අර හිතේ හිටපු උග්‍රම තරහකාරයාටත් මෛත්‍රී කරන්න පුළුවන් වෙන්න ඕනේ. දැන් කොහොමද මෛත්‍රී කරන්නේ? හැන්දෑවේ ගෙදර ගිහිල්ලා නාලා ඉඳගෙන සියලු සත්වයෝ සුවපත් වේවා නිදුක් වේවා නිරෝගී වේවා කියලා කිව්වට හරියනවද? අපූර්වට කියනවා හාමුදුරුවනේ තරහක් නන් නෑ, ඒ වුණාට අපි ඔවුන්ගේ ගෙවල් වල යන්නේ නෑලු. පින්නතුනි අපේ පවුල් විනාශ කරපු මිනිස්සු ඇති. ඔය හරියට අපේ ගම් ගෙවල් වල හෝනියම් කරන මිනිස්සු ඉන්නවනේ. එකපාර පවුල සේරටම උණ හැදුනොත් අපි මොකද්ද කියන්නේ?. පුදුම ඊර්ෂ්‍යාකාර මිනිස්සුනේ ගම්වල ඉන්නේ. අපූර්වට කියන හෝනියම් කෙරුවලු. සමහරට බෙහෙත් ගත්තාම අඩුත් වෙනවා. ඔය මිනිස්සු හරි කැතයි. දරුවෙක්වත් විභාගයකින් පාස් වෙනවට කැමති නෑ. දරුවෙකුට රස්සාවක්වත් හම්බෙනවට කැමති නෑ. මං කියන්නේ ඔය ඒ විදිහෙන් හරි කමක් නෑ, අපේ හිත්වල ඉන්නවනේ. ඔය කියනවනේ අරුන් අපි දියුණු වෙනවට කැමති නෑ කියලා. ඒ උදවියටත් මොකද කරන්න ඕනේ? ඔවුන් ඔය මම කියපු ටික නැති කරගන්න ඕනේ. කවද්ද නැති කරගන්න ඕනේ? මේක අද නවත්තන්න ඕනේ. අද නවත්තලා හෙට පටන් ගන්න එහෙම නෙමෙයි. අද නැති කරලා දාන්න ඕනේ. අද නැති කරනවා කියලා ප්‍රාර්ථනා කරන්න ඕනේ. මොකද පින්නතුනේ? වෛරක්කාරකම, තරහව, ඊර්ෂ්‍යාව නැති කරන්න පුළුවන් එකම ආත්ම භාවය මනුෂ්‍යාත්ම භාවය. ඕක මේක නැති කරගන්න බැරි වුණොත් මොකද වෙන්නේ? බල්ලෙක් තව බල්ලෙක් දැක්කහම මොකද කරන්නේ? කතා බහ කරනවද? කණ්ඩ පයින්නවනේ. මොන සතාද මොන සතාටද බය නැතුව ජීවත් වෙන්නේ? සත්ව ලෝකයේ තුල වැඩිපුරම හැම සතෙක්ම හැම සතෙකුටම බයයි. පින්නතුනේ එදිරිවාදිකම් පිරිමහන එක නවත්තන්න. පලි ගන්න එක නවත්තන්න. හිතකින්වත් තන එකක යහපත නම් පතන්න එපා. මේ හැම එකකම ලාභය කාටද? අපිට. අම්මා තාත්තා ඉඩ කඩන් ලියලා නැතුව ඇති. සහෝදරයෝ හොරෙන් ලියාගෙන ඇති. හතුරුකම් ඕන තරම් අපිට කරලා ඇති. රස්සාව කරන තැන පෙන්වන්න බැරි වුන් ඇති. ගම ගෙදරත් එක්ක තිත්ත වෙලා ඇති. ඔය ඒ කිසි කෙනෙක් මත පින්නතුනි වෛරක්කාරකමක් තියාගන්න එපා. බණ අහලා මිනිස්සු හරියට හැදෙනවා. පින්නතුනි මං මැලේසියාවේ දේශනාවට වැඩියට පස්සේ ඔය තරුණයෝ පොඩි පොඩි ඇවිල්ලා පින් දෙනවා මොනා කියලාද? හාමුදුරුවනේ අපි දැන් අයිස් ගහන එක නැවැත්තුවා. අපි මැලේසියාවේ බණ සංවිධානය කරේ තරුණ මහත්තුරු වගේ. මැලේසියාවේ. පොරොන්දු වෙනවා. ඒ බිරින්දෑවරු පින් දෙනවා මොකේටද? හාමුදුරුවනේ පඩියවත් ගෙදරට එවපු නැති මිනිස්සු දැන් පඩිය ගෙදරට එවනවා. මොකක්ද මේ ආනුභාවය? මේ ධර්මයේ ආශ්චර්ය. මේ තමයි පින්නතුනි ධර්මයේ දීප්තිය. අරනේ ධර්මානුකූලව හැසිරෙනකොට ධර්මානුකූලව ජීවත් වෙනකොට සන්දිට්ඨිකෝ සාන්දෘෂ්ටිකයි ප්‍රතිඵල. අර අහලා තියෙනව නේද ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී කියලා. ධර්මයේ හැසිරෙන්න ගත්තහම ඒකාන්තයෙන්ම ධර්මයේ විසින් රකින්න. කොච්චර විස්මිතද කියනවා නම් පින්නතුනි. තරුණයෝ කියනවා හාමුදුරුවනේ සික් එක කඩා ගන්න බෙහෙත් බිව්වා ඒත් හරි කියන. කියන්නේ පින්නතුනි මේ ධර්ම රතිය කියන එක මහා විශිෂ්ටයි. බුදුවරුන් උගන්වන්නේ සබ්බ රතින් ධම්ම රතින් ජිනාති. ඔය සියලු රතියන් සියලු බෙහෙත් ඒත් පරාදයි පින්නතුනි. ධර්මය මේක කා වැදුනහම ඇබ්බැහි වුණාම කුඩු අයිස් ගහපු තරුණයන්ගේ සික් එකත් කඩා ගන්න පුළුවන් මොකේද? ධර්මයට. මේ පිළිගන්න පුළුවන් නේද දැන්? ඒ ධම්මෝ හවේ රක්ඛති ධම්මචාරී කිව්වේ. ධර්මයේ හැසිරෙන්න ගත්තහම බුද්ධවත කරන්න ගත්තාම තෙරුවන් විශ්වාස කරන්න ගත්තාම මෙහෙම දේශනා කරන්න හේතුව බුද්ධ කියන වචනය හරි දුර්ලභයි. බුද්ධ කියන වචනේ කල්ප ගානකින් ඇහෙන්නේ. පින්වතුනි, මේවා ඇහෙන්න ගන්නකොට දැනෙන්න ගන්නකොට පින්වතුනි, මේ ලෝකේ පරාජය කරන්න බැරි දෙයක් නෑ. මේ ලෝකේ යටපත් කරන්න බැරි අයහපත් සිතුවිල්ලක් නෑ. ත්‍රිවිධ රත්නයේ ආනුභාවය එච්චරටම විශිෂ්ටයි. පින්වතුනි, මේ තමයි ධර්මයේ ආශ්චර්යය. අද පින්වතුන්ට මොනවාද තියෙන ගැටලු? ධර්මානුකූලව හැසිරෙන්න. දැන් මෙහෙම කියනකොට ඔය ඇත්තෝ හිතයි මේ අපේ තරුණ මහත්තුරු එහෙම හාමුදුරුවනේ කොච්චර හොඳට ඉන්න ගියත් අපේ ගෙදර හොඳට ඉන්න බෑ, අපේ පැතිවල හොඳට ඉන්න බෑ, අපේ ගමේ හොඳට ඉන්න බෑ. ගමෙන් සමහරු කියනවනේ ගමෙන් යනකම් හරියන්නේ නෑ කියලා. එහෙම එකක් නෑ මනස්ගාත. අපේ සත්පුරුෂකම, අපේ විශ්වාසය. පින්නතුනි, අර අහලා තියෙනවනේ මග මානවක ජාතකේ. මග කුමාරයා සක්විති රජකම ගත්තේ මොනා කරලාද? සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ශ්‍රමය දන් දීලා, සම්බුද්ධ ශාසනය වෙනුවෙන් ශ්‍රමදානය කරලා, සමාජය වෙනුවෙන් ශ්‍රමදානය කරලා. පින්නතුනි, ශ්‍රමය දන් දෙන්න. තමන්ගේ ධර්මයට අනුව ජීවත් වෙන්න. ඇත්තුලව් පා ගන්න හදන කොටත් මන්ත්‍රය උනේ මොකද්ද? මගේ සීල සම්පන්න භාවය විතරයි. ඇත්තුලව්ව පා ගන්න හදන කොට ආරක්ෂා කරේ කවුද? මිනිස්සුන්ට තියෙන්න ඕනේ ඒ තේන සච්චේන සුවත් ඒ සත්‍යානුභාව බලයෙන් යහපතක් වෙන්න ඕන කියලා සත්‍ය ක්‍රියාවක් කරන්න පුළුවන් මට්ටමට තමන්ගේ අවංකකම හැදිලා තියෙන්න ඕන. අර අපි එහෙම නෑනේ පින්නතුනේ, මොකක් හරි වුණාමනේ උඩමළුවට එන්නේ. විභාගයක් තිබ්බේ නැත්නම් උඩමළුවට එනවා. යන්න ඕන විභාගයට බාර වෙලා එන්න. වාහනයක් ගත්තේ නැත්නම් පින්නතුනේ මේ අවශ්‍යතාවය සම්පූර්ණ කරන්න පේනවනේ පින්නතුනේ හාස්කම් කියන එව්වා. අවුව සැර වැඩි වුණා විතරනේ. ඒ තමයි මේ පුණ්‍ය භූමියේ තියෙන ආනුභාවය පින්නතුනේ. අවුරුදු දහස් ගාණක් බුදුබණ කියපු භූමිය. කළු දේවතා හාමුදුරුවෝ යහතින් වැඩ ඉන්න භූමිය. 33 කෝටියක් දෙවි හාමුදුරුවන් වහන්සේලාගේ ඇල්ම කැල්ම බැල්ම තියෙන භූමිය. පින්නතුනි, දෙවියෝ සතුටු වෙනවා, දෙවියෝ ආශිර්වාද කරනවා මොකේද? මේ සම්බුද්ධ ශාසනයේ චිරස්ථිතිය පැවැත්ම දැකලා. සම්බුද්ධ ශාසනයේ ආරක්ෂාවට මිනිස්සු එක්කහු වෙනවා දැකලා. ඒ නිසා අපිට තියෙන්නේ මේ පුණ්‍ය භූමිය තුල ධර්මානුකූල ජීවිතයකට නියත විවරණ ලබන්න විතරයි. නියත විවරණ ලබන්න විතරයි. පින්නතුනි, ඊළඟ කාරණාව පංච සීලය සමාදන් වෙන එකේ ඉඳන් බොහොම හොඳ සිහියෙන් මෙහෙම තිබ්බට දැන් පැයක් ඉවර වෙන්න තව විනාඩි 10ක් විතර තියෙන්නේ හොඳේ. අපි හාමුදුරුවන්ගෙන් ලොකු අවසරයක් නෑ, ලොකු වෙලාවක් බණ කියන්න සේවාව තියෙනවා, පූජාව තියෙනවා, කටයුතු ගොඩක් තියෙනවා. අපේ පහළතලාවේ හාමුදුරුවෝ උන්වහන්සේ මට ආරාධනා කරේ. උඩමළුවේ මේ කියන හැම වචනයක් ගානෙම කාටද පින් සිද්ධ වෙන්නේ? අපේ නායක හාමුදුරුවන්ටයි පේනවනේ අපේ පහළතලාවේ හාමුදුරුවෝ උන්වහන්සේටයි. මේ උන්වහන්සේගේ වියදම බලන්නකො පින්නතුනි හිතෙන හැටි. අවුරුද්ද අන්තිමේට වඳින්න එන උදවියට බණක් අහන්න දෙන්න ඕනේ. උන්වහන්සේලාගේ කාර්යභාරය, උන්වහන්සේලාගේ යුතුකම. ඒ නිසා පින්නතුනි මේ සංසාරේ කල්යාණ මිත්‍ර සම්බන්ධතාවයන් වල.. ප්‍රතිඵල ලැබිලා තියෙන්නේ. සංසාරේ කල්යාණ මිත්‍ර සම්බන්ධතාවයන් වල මේ අපේ නායක හාමුදුරුවන් මේ පෙරම් පුරාගෙන එන උත්තම මේ මිනිස්සුත් මේ භූමියත් ආරක්ෂා කරන්න. ඒ නිසා මතක තියාගන්න. ආය මේ වගේ මෙහෙම ආත්මයක් ආය හම්බ වෙනවද? ආය මෙහෙම අවස්ථාවක් ලැබෙනවද? දුෂ්චරිතේ වළකින්න සුචරිතේ හැසිරෙන්න අධිෂ්ඨාන කරගන්න පුළුවන් භාග්‍යවන්ත ආත්ම භාවයක් ලැබිලා තියෙනවා. සරු දේ සරු විදිහට ගන්න, නිසරු දේ නිසරු විදිහට ගන්න යෝග්‍ය සුදුසු ආත්ම භාවයක් ලැබිලා තියෙනවා. ඒ නිසා 2026 අවුරුද්ද ධර්මය මොකක්ද අධර්මය මොකද්ද? සත්‍ය මොකද්ද අසත්‍ය මොකද්ද? හරි දේ මොකද්ද වැරදි දේ මොකද්ද කියලා තේරුම් ගන්න පුළුවන් ජවය බලය ශක්තිය ලැබෙන නව වසරක් වේවා. මේ සඳහා අවශ්‍ය ධෛර්යය උතුම් වූ විජයශ්‍රී ජයශ්‍රී මා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් මේ සියලු දෙනාටම ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. පින්වතුනි, මේකත් මේ ජීවිතයක ප්‍රාර්ථනාවක් විතරක් වෙන්න බෑ. මේක ජීවිතේ තවත් එක ප්‍රාර්ථනාවක් වෙන්න බෑ. මේ ප්‍රාර්ථනාවේ කෙලවර වෙන්න ඕන. ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුජ්ජතු. මේ කරන කියන සෑම පින්කමකම සංසාරේ මේ දුක කෙලවර කරලා උතුම් වූ නිර්වාණය සාක්ෂාත් කරගන්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න ඕන. අධිෂ්ඨාන කරන්න ඕන. මේ ප්‍රාර්ථනාවන් මේ අධිෂ්ඨානයන් පින්වතුනි, අර මේ නිකන් හිටියට මේවා සිද්ධ වෙන්නේ නෑ. මේවට වීරිය වඩන්න වෙනවා. දැන් ඔය ජීවිතේක මිනිස්සෙකුට නැතිම කරුණු කාරණා ටිකක් නේ පින්වතුනි. අපි කාටවත් ඔය සුව නින්දක් කියලා එකක් තියෙනවද? අපි කාටවත් සැපදායි පිබිදීමක් තියෙනවද? මහ දෙයක් ඕනේ නෑ. මිනිස්සුන්ට කොච්චර ධනය තිබ්බත්, කොච්චර බලය තිබ්බත්, මිනිස්සුන්ට කොච්චර වරදාන වරප්‍රසාද තිබ්බත් මේ ජීවිතය තුල ආධ්‍යාත්මික ශික්ෂණයකින් තොරව ලබා ගන්න බැරි මහා වටිනා කරුණු කීපයක් තියෙනවා. නේ දැන් මේ අම්මලා අද නිදා ගන්න ගියත් ඔළුවට එන්නේ නේ. හෙට උදේ උයන්න බලාන නැගිටින්න ඕනේ. නිදා ගන්න ආපහු ඇහැරෙනකොට මෙතන ඉන්න කවුරුවත් ඉන්නවද කැමැත්තෙන් නැගිටින පාන්දර 3:15 4ට විතර? ඔය කරන්න දෙයක් නැතිකමට නැගිටිනවා මිසක් එහෙම කැමැත්තෙන් නැගිටිනව නෙවෙයි. සෙනසුරාදා ඉරිදා නැගිටින්න එපා. ඇයි? මිනිස්සුන්ට අර සුවෙන් නිදා ගන්නත් නෑ, සුවෙන් නැගිටින්නත් නෑ. මේවා නැති වෙලා තියෙනවා. මං කියන්නම් මේවා ලබා ගන්නත් පුළුවන් විදිය. මිනිස්සු හරි කැමැති අපි අනෙකට ප්‍රිය වෙනවා නම්. දැන් ඔය අපේ තරුණ මහත්තුරුනේ අපේ දූ දරුවෝ ඔය විවිධ මෝස්තර කටයුතු කරන්නේ නේ. කොල්ල කොණ්ඩේ කපන විදිය වෙනස්, ඔය පොඩි ටැටු එකක් ගහනවා. නේ හිතෙන හිතෙන ඒවා කරනවානේ මොකටද? මේ කාට හරි ප්‍රිය වෙන්න. පින්නතුනි මේ සමහර තැන්වල භෞතික සැරසිලි තුලින් භෞතික ආටෝපය තුලින් අපිට බොහෝ දුරට ඇතැමුන්ට ප්‍රිය වෙන්න බැරි වෙනවා. අපි හරි කැමති දෙවියෝ අපිව ආරක්ෂා කරනවට. අපිට දෙවියන්ගේ පිහිට ලබා ගන්න බැරි වෙනවා. මං ඔය කරුණු හතර විතරයි කියන්නේ. මේ හතරම ගන්න පුළුවන් මොකෙන්ද? පින්නතුනි මේ මෛත්‍රී භාවනාවේ ආනිසංසවල තියෙන මේ පොඩි කාලේ ඉඳන් අහපුවා දන්න දේවල්. කෝටියක් දීලවත් ගන්න බැරි මේ. මේ බොහොම සරල බොහොම පුංචි කාරණා ටික. මුල ඉඳන්ම දේශනා කරේ මේවා හරි අපූර්වට අපිට ගන්න පුළුවන්. අද ගෙදර යන්න හැන්දෑවේ නිදා ගන්නකොට තරහකාරයෝ කවුද, වෛරක්කාරයෝ? මං කියන්නේ මේ 2025 වෙන්න ඕන. වෛරය තරහව නැති කරන නවත්තන 2026 වෙන්න ඕන මෛත්‍රිය කරුණාව විතරක් හිත්වල තියෙන. එහෙම තියෙනකොට පින්වතුනි ප්‍රශ්න අඩුයි. අද ගිහින් කල්පනා කරන්න ඕන කවුද වෛරක්කාරයෝ කවුද තරහකාරයෝ. ඔය කොච්චර කල්පනා කරුවත් එනවා කාට මෛත්‍රී කෙරුවත් අරකට නම් කරන්නේ නැහැ කියලා කවුරු හරි එක්කෙනෙක් ඉන්නවනේ. කාට නේ මෙලහට දරුවන්ටත් එක්ක උගන්ලා තියෙන අරුන් එක්ක කතා කරන්න එපා උන් අපිත් එක්ක තරහයි කියලා. එහෙම අපේ මොක්කට හරි 119 ගැහුවා කියලා අපිත් ගහන්න ඕනද? දැන් පින්නතුනේ ගැලුවනේ මේ දවස්වල පහුගිය කාලෙම. මිනිස්සුන්ගේ තියෙන කැතකම මම කියන්නේ. අපේ ගම් ගෙවල් වල නේ ගෙයක් හදන්න වැලි ගේන්නේ දවල්ද පාන්දර 3ට විතරද? මොකද ඒ පාන්දර 3ට විතර වැලි ගේන්නේ? පුපුරනවනේ ගමේ මිනිස්සු. මේ වෙලට ගහපු වැලි එක ඇද ගන්න පුළුවන්ද? මේ ගෙවල් හදන්න නෙමෙයි පින්නතුනේ අස්සද්ද ගන්නවත් වැලි ටික අයින් කරන්න. ඒකට 119 ගහනවනේ. අනුරාධපුරේ පැත්තේ එහෙම නැතුව ඇති. මිනිස්සු පැලෙනවා. මං කියන්නේ 2025 ඔව නවත්තන්න. 2025 කේලම් කියන එක නවත්තන්න. 2025 ගතු කියන එක නවත්තන්න. අනෙකට ලැබෙනකොට අනෙකට හරියනකොට අනෙකට සමෘද්ධිමත් වෙනකොට පුපුරන එක බලාගෙන ඉන්න බැරි එක දරාගෙන ඉන්න බැරි එක නවත්තන්න ආශිර්වාද කරන්න සතුටු වෙන්න. 2026 යනකොට ඔය විතරක් කරයි යන්න. ඔය පද හදන එක ගතු කියන එක නවත්තන්න. හොඳ අපේ තරුණ මහත්තුරු මං නම් මේ තරුණයන්ට කියන්නේ මේ ජයශ්‍රී මහා බෝ හාමුදුරුවෝ අභියස ඉඳගෙන පුතේ මේක වචනයක්වත් අපත් කරන්න එපා. සිගරට් එකේ ඉඳන් හරි කමක් නෑ බොන එක නවත්තන්න. ජීවිතේ කිරි ඉතුරුවා වාගේ හරියයි මෙතන කරලා යන ප්‍රාර්ථනාව. ඔයගොල්ලෝ ගංජා ගහනවා, කුඩු ගහනවා, අයිස් ගහනවා, ඕවා නවත්තන්න. ලක්වාසි සියලු දෙනාට කියන්න ඉල්ලන්නේ දැනුවත් කරන්න. මේ විකුණන මහත්තුරු ඕවා නවත්තන්න. අපේ තාත්තලා ශිෂ්ට සම්පන්න වෙන්න. අම්මලා ශිෂ්ට සම්පන්න වෙන්න. හොඳට හම්බ කරන්න. හොඳට මහන්සි වෙන්න. හොඳට ධෛර්ය සම්පන්න වෙන්න. ඒ සඳහා අවශ්‍ය ශක්තිය ධෛර්යය ජයශ්‍රී මහා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් මේ සියලු දෙනාටම ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. 2025 වර්ෂය තුල අපේ තිබ්බ කායික ආබාධ දුරු වේවා, මානසික ආබාධ දුරු වේවා, යහපත සෙත ශාන්තිය සමෘද්ධිය සර්ව ආරක්ෂා උදා වේවා. අපේ තරුණ මහත්තුරුන්ගේ මේ දුවලා පුතාලගේ අනාගත ලෝකේ අභියෝග ජය ගන්න අවශ්‍ය ශක්තිය ධෛර්යය ජයශ්‍රී මහා හාමුදුරුවන්ගේ පිහිටෙන් සියලු දෙනාටම ලැබේවා සාදු කියලා පතන්ට. මේ තරුණ දරුවන්ගෙන් තව ඉල්ලීමක් තියෙනවා. පුතේ කිසි කෙනෙකුට රැවටෙන්න එපා. කිසි කෙනෙකුට අතකොළු වෙන්න එපා. කිසි කෙනෙකුට අහු වෙන්න එපා. කිසි කෙනෙකුට පාවිච්චි වෙන්න එපා. කිසි කෙනෙකුට මාතෘකාවක් වෙන්න එපා. ගම් ගෙවල් වල මිනිස්සු හරි අකමැති අපිට හරියනවට. අපි කාලා ඇඳලා ඉන්නවට කැමති එකම දෙන්න අම්මයි තාත්තයි විතරයි. ඒ මිනිස්සුන්ගේ හිත් දිනාගෙන ඒ මිනිස්සුන්ට සලකගෙන බලාගෙන හරි හොඳට ජීවත් වෙන්න. අපේ තරුණ මහත්තුරුන්ට එලෙස ජීවත් වෙන්න අවශ්‍ය ධෛර්යය දළදා හාමුදුරුවන්ගේ පිහිටෙන් ජයශ්‍රී මහා හාමුදුරුවන්ගේ ආනුභාවයෙන් ලැබේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න.. මේ උතුම් වූ ධර්ම දේශනාමය පින්කමේ ආනුභාවයෙන් අපවත් වී වදාළ අටමස්ථාන විහාර ගණේ ගරු මාහිමිපාණන් වහන්සේලාට මේ පින් අනුමෝදන් වේවා. ඒ වගේම පවුලේ පඳුරේ වර්ග පරම්පරාවේ මිය පරලොව යන්ට යෙදුණු අපේ අම්මා තාත්තා සහෝදරයෝ ඉන්නවා නම් සිහිපත් කරගන්න, ඥාතීන් සිහිපත් කරගන්න. ආය කවදනම් පින්වතුනි උඩමළුවේ බණ අහලා මිය ගිය ඇත්තන්ට පින් දෙන්නද? ඒ ඇත්තන්ට පින් අයිති වේවා. සංසාරේ කරපු අකුසල කර්මයක් හේතුවෙන් දුගතියේ ඉපද ඇත්නම් එයින්නත් මිදේවා. සුගතියේ ඉපද ඇත්නම් මෙහි සැප වඩා වර්ධනය වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මියගිය සියලු දෙනාට මේ පින් පාරමිතාවක් වේවා සාදු කියලා පින් අනුමෝදන් කරමු. ඒ වගේම අපි යන එන ගමන බිමන කරන කියන රැකී රක්ෂා ගොවිතැන්පත් වෙළහෙළඳාම් ආදිය දිනෙන් දින දියුණු පමුණු වේවා. හදපු වඩපු අම්මට තාත්තට ගුරුවරුන්ට දෙමව්පියන්ට පින් සිද්ධ වේවා. සියලු දෙවියන්ට පින් අයිති වේවා. ඒ වගේම උතුම් වූ ජයසිරි මහා හාමුදුරුවෝ අභියස සිද්ධ කරන සෑම ආගමික කටයුත්තක්ම ලෝකවාසී බොදු නොබොදු සියලු දෙනාටම දැක බලා ගන්න, සිත් පහදවා ගන්න අපේ ජයශ්‍රී මහා බෝ හාමුදුරුවන් වහන්සේගේ පින්කම් කටයුතු විකාශය කරන මේ ජයබෝ ටීවී නාලිකාව, මේ Facebook පිටුව, YouTube channel එක පින්නතුනේ අපේ පහළ තලාවේ ගෞරවනීය පණ්ඩිත හාමුදුරුවෝ මේවා මුළු ලෝකෙටම පෙන්නනවා. එන්න බැරි හැම කෙනෙකුටම උන්වහන්සේගේ මහන්සියෙන්, උන්වහන්සේගේ නායකත්වයෙන්, උන්වහන්සේගේ සංවිධානයෙන් අපේ ජයසිරි මහා හාමුදුරුවෝ අභියස කරන සෑම කටයුත්තක්ම ලෝකවාසීන්ටම පෙන්වන්න කටයුතු කරනවා. මේ පින්කම සංවිධානය කරා උන්වහන්සේ හදපු වඩපු අම්මට තාත්තට උන්වහන්සේට දීර්ඝායු භාවය ලැබේවා සාදු කියලා ආශිර්වාද කරමු. ඒ වගේම අටමස්ථානාධිපති ගෞරවනීය අපේ නායක මාහිමිපාණන් වහන්සේගේ අනුශාසනා පරිදි උන්වහන්සේගේ මූලිකත්වයෙන් උන්වහන්සේගේ මඟ පෙන්වීමෙන් මේ සිද්ධ කරපු පින්කමේ ආනුභාවයෙන් අපේ නායක හාමුදුරුවන්ට පින් අයිති වේවා. උන්වහන්සේට කායික සහනය මානසික සහනය උදා වේවා. ගෞරවනීය අපේ නායක හාමුදුරුවෝ අපේ ආයුෂත් අරගෙන චිරාත් කාලයක් මේ ඓතිහාසික අනුරාධපුර පූජා භූමියේ ඉහෙන් වැජඹේවා සාදු කියලා ආශිර්වාද කරමු. බණ අහන්න ආපු අම්මලා තාත්තලා තරුණ මහත්තුරු දුවලා පුතාලා සියලු දෙනාටම ලෙඩක් දුකක් කරදරයක් නම් කවදාවත් වෙන්න හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. ඔය ඇත්තන්ගේ දූ දරුවන්ගේ අධ්‍යාපන කටයුතු සර්ව ප්‍රකාරයෙන් සාර්ථක වේවා. මං හදපු වඩපු මගේ අම්මට තාත්තට මගේ ලොකු හාමුදුරුවන්ට දායකයින්ට මගේ අයියට පින් අයිති වේවා. වැඩමවා වදාළ මහා සංඝරත්නයට පින් සිද්ධ වේවා. අපේ පොලිස් නිලධාරී මහත්තුරුන්ට විශේෂ කාර්ය බලකාය නිලධාරීන්ට සිවිල් ආරක්ෂක බලකාය මහත්තුරුන්ට ඇතුළු මෙකී නොකී සියලු දෙනාට පින් සිද්ධ වේවා. සංසාරේ කවදාවත් දුගතිය නම් උපදින්න එපා කියලා ප්‍රාර්ථනා කරනෝ. සංසාරේ කවදාවත් අකල් මරණයක් සිද්ධ වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනෝ. සංසාරේ කවදාවත් සා පිපාසාවකට නම් පත් වෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනෝ. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව සාක්ෂාත් කරගන්න මේ පින් සසරට පාරමිතාවක් වේවා සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව.. අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩಂತಿ ආයු වන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ඡතු. සුවපත් වේවා. තෙරුවන් සරණයි. සාදු සාදු සාදු. අද ඓතිහාසික වූ උතුම් වූ විජයශ්‍රී ජයශ්‍රී මහා බෝසමිඳුන්ගේ සිසිලස සෙවණ විඳිමින් මේ පුණ්‍ය භූමියේ සිට උදෑසනම ධර්ම දේශනාමය පින්කම ශ්‍රවණය කරන්නට අපට අවස්ථාව ලැබුණා..